වාර්ෂික මහා ක්‍රිකට් තරඟය සඳහා වන නිල නිවේදනය. මාර දෙනිපිටිය මහා විද්‍යාලය හා මාර මන්තින්ද විද්‍යාලය අතර 2025 වර්ෂයේ පළමු වරට පැවැත්වෙන වාර්ෂික මහා ක්‍රිකට් තරඟය Battle of the Stars තරු සටන අගෝස්තු මස 7 වන දින මාර දෙනිපිටිය මහා විද්‍යාලය ක්‍රීඩාංගණයේදී ඉතා උත්කර්ෂවත් අන්දමින් පැවැත්වෙන බව මෙම නිල නිවේදනය මගින් දන්වා සිටිමි. එසේම මීට සමගාමීව 2025 හයවෙනි මාසයේ 25 දින පළමු ධජය එසවීම සිදු කරන ඇති අතර ආදි ශිෂ්‍ය සංගමය විසින් සංවිධානය කරන පා ගමනද ක්‍රිකට් තරඟය පැවැත්වීමට නියමිත ආසන්න දිනකදී පැවැත්වේ. මෙම තරඟය සඳහා ක්‍රීඩා පිටිය තෝරා ගැනීමේදී අඩු පහසුකම් සහිතව වුවත් දෙනිපිටිය ප්‍රදේශවාසීන්ට හා පාසල් ආදි ශිෂ්‍යයන්ගේ සහභාගිත්වය ඉතා වැදගත් බැවින් දෙනිපිටිය මහා විද්‍යාලයේ ක්‍රීඩා පිටිය මෙම වර්ෂයට තෝරාගත් නමුත් ලබන වසරේ සිට මෙම තරඟය මාතර උයන්වත්ත ක්‍රීඩාංගණයේදී පැවැත්වෙනු ඇත. වාර්ෂික මහා ක්‍රිකට් තරඟ පැවැත්වෙන පාසල් අතරට අප පාසලේ නමද රැගෙන ගොස් පාසලේ කීර්ති නාමය ඉහළ නැංවීමට මෙම තරඟය ඉවහල් වන බැවින් ඉතා උත්කර්ෂවත් අන්දමින් මෙම කර්තව්‍ය සිදු කිරීමට පාසලේ ආදි ශිෂ්‍යයන්ගේ දෙමව්පියන්ගේ හා අනුග්‍රාහක භවතුන්ගේ දායකත්වය උපරිම අන්දමින් ලබා දෙන ලෙස ඉල්ලා සිටිමි. ස්තුතියි. දෙනිපිටිය මහා විද්‍යාලයේ විදුහල්පති.